ආයුබෝවන් සුබ දවසක්. දේශපාලනයේ උණුසුම් වන තොරතුරු රැගෙන අද ඔබ එක්වෙන්නේ ෂෝටීවී නිවුස්. අපි පසුගිය කාලයේ දැක්කා ලොකු ලොකු අය නීතිය රාමුවට කොටු වෙනවා. නීතිය රාමුවෙන් ගැලවලා හිටපු අයට අද වෙන විට නීතිය ඉදිරියට යන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේ අදත් සිද්ධීන් කීපයක් ප්‍රධාන ප්‍රවෘත්ති මාර්ග ඔස්සේ සඳහන් වෙනවා. ඒ අතර 2024 පාර්ලිමේන්තු මැතිවරණයේ නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් 215 දෙනෙකු අත්අඩංගුවට ගෙන ඇති බව පොලිසිය පවසනවා. ඒ අනුව අත්අඩංගුවටගත් පිරිස අතර අපේක්ෂකයන් 6ක්ද සිටින බවයි පොලිසිය සඳහන් කළේ. පාර්ලිමේන්තු මැතිවරණයට අදාළව පොලිසිය වෙත පැමිණිලි 210ක් ලැබී ඇති බවයි වැඩිදුරටත් සඳහන් වෙන්නේ. මිදිගමති පුද්ගලයෙකුට වෙඩි තබා ඝාතනය කර තවත් පුද්ගලයන් දෙදෙනෙකුට බරපතල තුවාල සිදුකිරීමේ සිද්ධියට සම්බන්ධ සැකකරුවන් 8 දෙනෙකු මාතර කොට්ටාස අපරාධ විමර්ශන කාර්යාංශයේ විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. වෙඩි තැබීම සිදු කළ සැකකරු අපරාධයෙන් පසු ගිනි අවිය සහ පතොරම් පහක් ළඟ තබාගෙන සිටි සැකකරුවෙකු සහ අපරාධයට ආධාර අනුබල දුන් තවත් සැකකරුවන් 5 දෙනෙකු සහ සැකකාරියක් ඊයේ වන දින වැල්ලවාය අහංගමහා මිදිගම ප්‍රදේශවලදී මාතර කොට්ටාස අපරාධ විමර්ශන කාර්යාංශයේ නිලධාරීන් විසින් අත්අඩංගුවට ගෙන ඇති බවයි වැඩිදුරටත් සඳහන් වෙන්නේ. පසුගිය සැප්තැම්බර් මාස 19 වන දින මිදිගම පොලිස් වසමේ ගොවියාපාන ප්‍රදේශයේදී යතුරු පැදියකින් පැමිණ ගිනිඅවිවලින් වෙඩි තබා මෙම පුද්ගල ඝාතනය සිදු කර තිබුණා. හිටපු රාජ්‍ය ඇමති ඩයනා ගමගේට එරෙහිව ගොනු කර තිබෙන නඩුව ජනවාරි මාස 9 වනදා විභාගයට ගැනීමට කොළඹ මහාධිකරණය නියෝග කර තිබෙනවා. මෙම අනුව කොළඹ මහාධිකරණ විනිසුරු මංජුල තිලකරත්න ඉදිරියේ කැඳ වූ අවස්ථාවේදී මෙම නියෝගයෙන් නිකුත් කර ඇති බවයි සඳහන් වෙන්නේ. ඉදිරිපත් වූ කරුණු සලකා බැලූ මහාධිකරණ විනිසුරුවරයා අදාළ නඩුවේ සාක්ෂි විභාග ජනවාරි මාස 9 වනදා කැඳවීමට දින නියම කර ඇති අතර නඩුවේ නඩු භාණ්ඩ සුරක්ෂිතව ආරක්ෂිත සේපුවක රඳවා තබන ලෙස වැඩිදුරටත් නියෝග කර තිබෙනවා. 2012 වසරේ මැගසින් බන්ධනාගාරයේ ඇති වූ ගැටුමකින් පුද්ගලයන් පිරිසකට පහර දී එම බන්ධනාගාරයට අයත් දේපළවලට අලාභහානි සිදු කිරීමේ චෝදනාව සම්බන්ධයෙන් රක්ෂිත බන්ධනාගාරගත කර සිටි විත්තිකරුවන් 24 දෙනෙකු අපමද මුදාහරින් ලෙස කොළඹ මහාධිකරණය නියෝග කර තිබෙනවා. එම සිද්ධිය සම්බන්ධයෙන් චෝදනා ලබා සිටි විත්තිකරුවන් 43 දෙනෙකු චෝදනාවලට වරද පිළිගැනීමට එකඟ වූ අතර ඒ අනුව එම සිද්ධියේදී බරපතල තුවාල ලැබූ විහාල් කුණවර්ධන නැමැත්තාට රුපියල් 103ක වන්දියක් ගෙවන ලෙස මහාධිකරණ විනිසුරු RSS සපුවිඳ නියෝග කර ඇති බවයි සඳහන් වෙන්නේ. ඒ අනුව මේළඟ නඩු දිනයේ එක් එක් විත්තිකරුවන් විසින් රුපියල් 7000 බැගින් වන්දි ගෙවිය යුතු බවත් ඊට අමතරව මෙම සිද්ධියේදී මැගසින් බන්ධනාගාරයට සිදු රුපියල් 152කට අධික හානිය වෙනුවෙන් එක් එක් විත්තිකරුවන් විසින් රුපියල් 122000 බැගින් වන්දි ගෙවිය යුතු බවයි වැඩිදුරටත් නියෝග කර තිබෙන්නේ. හිටපු රාජ්‍ය අමාත්‍ය ලොහාන් රත්වත්තේගේ බිරිඳ ලබන 7 වනදා තෙක් රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙස නුගේගොඩ මහේස්ත්‍රාත් අධිකරණය නියෝග කර තිබෙනවා. මිරිහාන පිහිටි ඇයගේ මවගේ නිවසේ නවතා තිබූ මෝටර් රථයක් සොයා ගැනීමේ සිද්ධියට අදාළව මෙලෙස නියෝගය ලබා දී ඇති බවයි සඳහන් වෙන්නේ. මේ සිද්ධිය සම්බන්ධයෙන් හිටපු රාජ්‍ය අමාත්‍ය ලොහාන් රත්වත්තේ බන්ධනාගාරගත කර ඇති අතර අසනීප තත්ත්වයක් හේතුවෙන් ඔහු මේ වන විට කොළඹ ජාතික රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටින බවයි මාධ්‍ය වාර්තා ප්‍රකාශ කරන්නේ. මෙවැනි වටිනා කියන තොරතුරු රසක් ඉදිරියටත් දැනගන්න ෂෝටීවී නිවුස් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්නත් ඔබේ අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. නැවත හමු වෙමු මේ බලාපොරොත්තුවෙන්. අදට අපි ඔබෙන් සමු ගන්නවා. සුබ දවසක්.